පන්නිපිටිය නගරයෙන් මිලියන 19.9කට බ්‍රෑන්ඩ් නිව් 3 බෙඩ්රූම් අපාර්ට්මන්ට් එකක් මිලදී ගන්න ඔයත් කැමතිද? කලල්ගොඩ හන්දියේ සිට කිලෝමීටර් 1.5කටත් අඩු දුරකින් වගේම තලවතුගොඩ නගරයට කිලෝමීටර් 2.3ක දුරින් පිහිටලා තියෙන මේ අපාර්ට්මන්ට් එක මිලදී ගන්න ඔයාට ඩෙඩිකේටඩ් පාකින් ස්ලොට් එකක් ලැබෙනවා වගේම ජිම්, ස්විමින් පූල්, ප්ලේග්‍රවුන්ඩ් වගේ කොමන් ෆැසිලිටි එන්ජොයි කරන්නත් පුළුවන්. අපාර්ට්මන්ට් එකට ඇතුල් වෙනවත් සමගම ඉතා හොඳ ඉඩ පහසුකමක් සහිත ලිවින් ඒරියා එක බලා ගන්න පුළුවන් වගේම බැල්කනි ඒරියා එකක් තියෙන නිසා හොඳ ආලෝකයක් වගේම වෙන්ටිලේෂන් එකක් අපාර්ට්මන්ට් එක ඇතුළට ලැබෙනවා. දැන් අපි මේ දකින්නේ මොඩර්න් ඩිසයින් එකට අනුව සරල විදිහට සැලසුම් කරන ලද වෙට් කිචන් ඒරියා එක. මේ අපාර්ට්මන්ට් එකේ තියෙන මාස්ටර් බෙඩ්රූම් එක තමයි ඔයාලා මේ දකින්නේ. ඉතා හොඳ ඉඩ පහසුකමක් සහිත මාස්ටර් බෙඩ්රූම් එක ලස්සන වීව් එකක් තියෙන බැල්කනි එකකින් වගේම මොඩර්න් ෆිටින්ග්ස් වලින් සමන්විත ඇටැච් බාත්රූම් එකකින් සමන්විත වෙනවා. අනෙක් රූම්ස් දෙකටම ඇක්සස් තියෙන කොමන් වොෂ්රූම් එක තමයි ඔයාලා මේ දකින්නේ. අපාර්ට්මන්ට් එකේ තියෙන දෙවෙනි බෙඩ්රූම් එක ස්ටඩි රූම් එකක්, කිඩ්ස් රූම් එකක් වගේම ඔෆිස් ඒරියා එකක් විදියටත් යූස් කරන්න පුළුවන්. මාස්ටර් බෙඩ්රූම් එක වගේම විශාල මේ අපාර්ට්මන්ට් එකේ තියෙන තුන්වෙනි බෙඩ්රූම් එක තමයි ඔයාලා මේ දකින්නේ. සියලුම පහසුකම් අතේ දුරින් තියෙන මේ සුඛෝපභෝගී අපාර්ට්මන්ට් එක පිළිබඳ වැඩිදුර තොරතුරු දැනගන්න දැන්ම අපේ ලංකා ප්‍රොපර්ටි වෙබ් වෙබ් අඩවියට පිවිසෙන්න.